අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ හෙට්ටිපොළ රත්නදීප සත්වගොවිපළට. මෙතන දැන් අපි මේ සත්වගොවිපළේ මේ ප්‍රධාන වශයෙන්ම කෙරෙන්නේ කුකුල් බිත්තර එකතු කිරීමක්. අපි දැන් මේ මෙතනින් කරන්න හදන්නේ මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද පිළිබඳ ඔබව දැනුවත් කිරීමක් තමයි අපි මේ වීඩියෝ පටය හරහා කරන්න උත්සාහ කරන්නේ. ඒෂා. ඔව් මෙතන ඇත්තටම ඇතුලේ ක්‍රියාවලින් කිහිපයක්ම සිද්ධ වෙනවා. සත්තුන්ට කැම දාන්නේ කොහොමද? ලෙඩ රෝග ගන්නේ කොහොමද? එතකොට බිත්තර එකතු කරන්නේ කොහොමද? මේ සියල්ලම අපිට දැක ගලවා ගන්න පුළුවන්. අපි ඇතුළට ගිහිල්ලා බලමු මේ ක්‍රියාවලින් සේරම කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ආහාර සකස් කරන ස්ථානේ අපි අපිට දැනගන්න පුළුවන් මෙතන සිදුවන ක්‍රියාවලිය යොදා ගන්න ආහාර ද්‍රව්‍ය කොයිතරම් අනුපාතයක යොදා ගන්න කියනවාද? පොලිසි ගන්න ඉස්සසුපා සෝයා ගන්න කොට බඩේ ගන්න සීයක් මොල් හතෙන් ගන්න තුනක් ඉස්සපහයි ඒ හැම ආහාර වේලකට මේ අනුග්‍රහය ඒක කලවනකොට සාමාන්‍යයෙන් අපි කලවම් කරායින් පස්සේ කැලේ කිලෝයක රුපියල් 60. මේ තමයි කෑම සකස් කරන ස්ථානයේ සිද්ධ වෙන ක්‍රියාපටිපාටි. මෙතන තමයි බිත්තර ගබඩා කරන්නේ. අපිත් සමග කළමනාකාරතුමී එකතු වෙලා ඉන්නවා. මහත්මිය අපිට කියන්න පුළුවන්ද මේ දවසකට කොච්චර මෙතන බිත්තර එකතු වෙනවද කියලා? මෙතනදී අපේ බිත්තර 6000ක් වගේ තමයි එකතු වෙන්නේ. දවසකට. එතකොට තව දැනගන්න පුළුවන්ද දැන් මේ බිත්තර කොපමණ කාලයක් මෙතන රඳවලා තබා ගන්නවද කියලා? අපි නම් අද ගන්න බිත්තර ආයෙට වෙළඳපොළට යවනවා. සාමාන්‍ය බිත්තර තියාගන්න පුළුවන් සති දෙකක් පමණ කාලයක් වෙනවා. උදේ එකතු කරනවද? ඔව් උදේ 7ට පටන් ගත්තාම දවසකට 7 සැරයක් බිත්තර එකතු කරනවා. වම් ස්තුතියි. මේ වදින් ඉවරයිනේ. මේ රෝඩ් එකේ හොඳයි අපිත් එක්ක මේ වෙලාවේ එකතු වෙනවා රත්නදීප ගොවිපළේ ප්‍රධාන හිමිකාරතුමා සෝමරත්න සිකුරාජ මහත්මයා. ඇත්තටම අපි එතුමාට ස්තුතිවන්ත වෙනවා. මෙතරම් කාර්යබහුල වෙලාවක අපි වෙනුන් සුළු වෙලාවක් වෙන් කර ගැනීම සම්බන්ධයෙන් ඇත්තටම සිකුරාජ මහත්මයා අපි දැනගන්න කැමති මේකට මුලින්ම ආරම්භ කරපු වර්ෂය සහ
මේ ප්‍රදේශයම තෝරා ගැනීමට කිසියම් හේතුවක් තිබුණාද? මේ තෝරගන්න හේතු මේ තියෙනවනේ අපිට. ඒ නිසා මේ දෙන්න තෝරගන්න හේතු වුණා. ඊට අමුද්‍රව්‍ය සත්වාහාර සපයා ගන්න පහසුකම් තිබුණා. මේක යොමුනේ දැන් 84 එතකොට අපි දැන් දන්නවා මුලින්ම දැන් පටන් ගන්නකොට එක එක බාධක තියෙනවා. එතකොට මුලින්ම යම්කිසි ආයෝජනයක් කරන්න ඕනේ. එතකොට අලුතෙන් මේ වගේ කෙනෙක් එනවා නම් මොනවද ඒගොල්ලන්ට තියෙන බාධක වගේ? කියන්නේ සාමාන්‍යයෙන් මුලින්ම එක්කෙනෙක් කවුරු හරි ව්‍යාපාරයක් පටන් ගන්නකොට ඔබතුමාට තිබුණු බාධක මොනවද? අපිට ඉස්සර තිබුණු බාධක තමයි ඒක පසුබිම් තිබුණේ නැහැ. යාපුසියා ආර්ටිෆිෂල් උදේ තිබුණේ නැහැ. දැන් වෙනකොට දැන් පසුබිම් තියෙනවා. ඉස්සර ලෙඩ රෝග තිබුණා මොකම අඩුයි. දැන් ගොඩාක් ලෙඩ රෝග තියෙනවා. එතකොට කොහොමද මේ රාජ්‍ය අනුග්‍රහය කොහොමද? රාජ්‍ය අනුග්‍රහය අපිට කොහොමත් නැහැ. සාමාන්‍ය ඔබතුමාලාගේ ඔබතුමාලාගේ උත්සාහය වෙන සහාය වෙන නිසා අනුකොට රාජ්‍ය අනුග්‍රහය කොහොමද ණය පහසුකම් ලබා ගන්න දෙනවා. ණය පහසුකම් දෙනවා. අපි දැනගන්න කැමතියි ඔබතුමා මුලින්ම සඳහන් කරා මේක පටන් ගත්තේ බොහොම සුළුවෙන් කියලා. දැන් වෙනකොට කොහොමද දැන් අවුරුදු 26ක වම කාලයකට පස්සේ දැන් කොහොමද අපි පටන් ගත්තේ ඉගිලිපටව 250යි. දැන් 30000ක් විතර ඉන්නවා. ඔබතුමා මුලින්ම සඳහන් කරා මුලින්ම ව්‍යාපාරය පටන් ගද්දී සුළුවෙන් පටන් ගන්නකොට සමහර පරිමාණයෙන් පටන් ගන්නකොට යම් යම් නීතිමය ගැටලු තියෙනවා. ඒකට සාමාන්‍යයෙන් කෙනෙක් මුලින් සුළුවෙන් පටන් ගන්නවා නම් සහ මහා යම් කිසි වැඩි මුදලක් ආයෝජනය කරලා පටන් ගන්නවා නම් ඒ දෙක අතර තියෙන ගැටලු මොනවද? නීතිමය ගැටලු මොන වගේ දේවල්ද උඩ ඇති වෙන්නේ? සතුන් 4000කට අඩු ප්‍රමාණයක් පළාත් වාරයේ තමයි පරිසරපත්‍ය ගන්න ඕනේ. සතුන් 4000 වැඩි ප්‍රමාණයට ගන්නවා නම් පළාත් වාරයෙන් ගන්නවා. හොඳයි. එතකොට ඔබතුමා මේ දැන් ව්‍යාපාර කොහොමද තත්ත්වය? දැන් මුලින්ම පටන් ගන්නකොට කොහොමද සුළුවෙන් පටන් ගත්තේ? අද වෙනකොට කොහොමද ඔබතුමාගේ ව්‍යාපාරවල දියුණුව සහ මුලින්ම පටන් ගන්න දවස්වල ගොඩක් ලාභ දෙනවා. ඒකට ටක්කේ ලාභ දෙනවා. දැන් අවුරුදු 4ක් විතර ඉඳලා මම ලාභ කොහොම අඩු. ඒකට හේතුව වෙන්නේ අමුද්‍රව්‍ය මිල වැඩි, පැටර්න් මිල වැඩි, සේවක පිළි වැඩි, ලයිට් බිල් වැඩි, ටෙලිෆෝන් වැඩි ඒ නිසා ලාභාංශ ගොඩක් අඩු. එතකොට වෙළඳපොළ අවස්ථා කොහොමද? ඒ කාලේ එදා ඒ දවස්වල වගේ අදත් එක සංසන්දනය කරද්දී කොහොමද වෙළඳපොළ අවස්ථා? ඒවල කිසියම් අඩුවීමක් තියනවද නැත්නම් තරංකාරීත්වය වැඩි වෙලා තියෙනවද? වෙළඳපොළ ඒ දවස්වල කොහොමද හොඳයි. දැන් තරංකාරීත්වය වැඩි, ලාභ අඩුයි. දැන් සතුන් කනවා වැඩි. එතකොට දැන් ඔබතුමා ව්‍යාපාරයේ සේවකයන් කොච්චර වැඩ කරනවද? සේවකයන් 1000 බොහොම ස්තුතියි එහෙනම් මේ තරම් කාර්යබහුල අවස්ථාවක අප සමග සම්බන්ධ වෙලා අපිට මේ අවස්ථාව ලබා දුන්නාට ඔබතුමාට බොහොමත්ම ස්තුතිවන්ත පවසමින් අපි මේ වැඩසටහන මෙතන අවසන් කරමු.